ඇයි සිරිපා පත්මේ සිරිපා කමල වඳින්නේ නැත්තේ? ඒ ශ්‍රීපාද පද්මේ නළල තබා ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ මේ රාග ගින්න මං කවදානම් නිවා ගන්නද? ද්වේෂ ගින්න මං කවදානම් නිවා ගන්නද? මෝහ ගින්න කවදානම් නිවා ගන්නද? දහස් ගණන් පියවර තබ තබා සමනොල කන්ද නැගපු පින් බලෙන් මගේ මුනිඳුගේ සිරිපා කමල ළඟ හිස නමා වන්දනා කළ පින් බලෙන් නිවන් දකින මොහොත දක්වා මගේ හිත රාගයෙන් බැටකන්න එපා, ද්වේෂයෙන් බැටකන්න එපා, මෝහයෙන් බැටකන්න එපා. මගේ ජීවිතයේ ලොවුතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ සිරිපා කමල ළඟ පිපි කුසුමක්සේ බාරයි පූජා වේවා කියලා කවුරුන්ද සිරිපා වඳින්නේ? කවුරුන්ද සිරිපා වඳින්නේ? මේ සිරිපා කමලේ සැඟවුණ කතන්දරේ..